ත්‍රස්තවාදයට සහය දක්වමින් ඇතම් කණ්ඩායම් ගෙන යන අසත්‍ය ප්‍රචාරය රජයේ තේරෙහි කුමන්ත්‍රණයක් බව අග්‍රාමාත්‍ය රත්නසිරි වික්‍රමනායක මහතා අවධාරණය කරයි. හදිසි නීතිය තවත් මාසකින් දීර්ඝ කිරීමේ යෝජනාව පාර්ලිමේන්තුවේ ඉදිරිපත් කරමින් අග්‍රාමාත්‍යවරයා මේ බව කියා සිටියේය. දරු අග්‍රාමාත්‍යතුමා මෞබිමේ උත්තරීතර නිදහස මෙනුවෙන් ත්‍රස්තවාදය විනාශ කිරීම සඳහා දිවි පරදුවට තමා අපේ ආරක්ෂක නිලධාරීන් ඒකාන්ත විශ්වාසයන් යුතුව කටයුතු කරන අතර ඒ සඳහා යුද ශක්තිය මෙන්ම චිත්ත ශක්තියද නොඅඩුව ඔවුන් සතුව ඇත. අපි දරාගෙන සිටියත් අපගේ හමුදාවන් නීතිගරුකයි. ඔවුන් සාධාරණයෙන් වෙනුවෙන් කැප වෙලා ඉන්නවා. නමුත් ත්‍රස්තවාදීන් පහර දෙද්දී දෑත බැඳගෙන බලා ඉන්න ඔවුන්ට බෑ. ප්‍රහාර වලට එරෙහිව ප්‍රතිපහාර එල්ල කරන්නට ඔවුන්ට සිදු වෙලා තියෙනවා. රටේ ආරක්ෂාව මෙන්ම සාමය සුරැකීම වගකීම මෙම රජයට බාරයි. මේ රටේ අර්බුදයට සාධාරණ විසඳුමක් ලබා දෙන්න අතිකර ජනාධිපතිතුමා ඇතුළු රජය අපි හැම විටම සූදානම්. අනිත් පැත්තෙන් ත්‍රස්තවාදය නැති කිරීම අපේ අනිත් වගකීමයි. ඒ සඳහා අපි සමග එක්වෙන්න කියලා අපි සියලුම පාර්ශ්වයන්ට හැමදාමත් ආරාධනා කළා. අපි සියලුම පාර්ශ්වයන්ගේ ඉල්ලා සිටින්නේ මේ ගැන බුද්ධිමත්ව මැදිහත්ව ස්ථාපන ලෙසයි. ජනතා ඡන්දයෙන් පත් වුණ ප්‍රජාතන්ත්‍රවාදය අගය කරන රජයකට ත්‍රස්තවාදීන්ගේ ක්‍රියාකාරකම් දෙස නිහඬව බලා සිටිය හැකිද? ඒ නොකළ හැකි. එම නිසා ත්‍රස්තවාදය විනාශ කළ යුතුයි. මතක තබා ගත යුතුයි. එක මතයකෝ අරමුණක නොසිටීමේ වාසිය නිරතුරුවම ලැබෙන්නේ සතුරාට. නැගෙනහිර පරාජයෙන් පසු විසිරලා ගිහින් ඉන්න එල්ටීටී කුඩා ත්‍රස්ත කල්ලි දකුණේ ඇතැම් ප්‍රදේශ අවුල් කරන්න උත්සාහ කරනවා. ඒකට සහාය දක්වන ඇතැම් කණ්ඩායම් විවිධාකාරයේ අසත්‍ය ප්‍රචාරයන් ගෙන යමින් ජනතාව නොසන්තුන් කරනවා. අහිංසක ජනතාව මුලා කරනවා. මේකෙන් වෙන්නේ සමස්ත ක්‍රියාදාමය අවුල් වෙන එකයි. මේ තත්ත්වය තවත් වර්ධනය වෙන්න ඉඩද අරින්න අපිට පුළුවන්ද? මේ ගරු සභාවෙම තත්ත්වය අනුමත කරනවාද? සමහර විට මේ ආණ්ඩුවට එරෙහි කුමන්ත්‍රණයක් විය හැකි. අපිට එහෙම සැකයක් තියෙනවා. සාධාරණ සැකයක්. මේ නිසා තමයි අපි අවදියෙන් විමසිල්ලෙන් ඉන්න අවශ්‍ය වෙන්නේ. ගරු කතානායකතුමනි, මේ රටේ දෙමළ ජනතාවට මේ රජයෙන් හිරිහැරයක් නැහැ. ඔවුන්ට උපරිම සහන සැලසීම ඔවුන්ගේ ජීවිතය සාමාන්‍ය අතර පත් කිරීම තමයි අපේ එකම අරමුණ.